Daffodil මාටත් වැඩිය ලස්සනයි මං හිතන්නේ. ඔයාගේ නම මොකද්ද? ආදිත්‍ය. ආදිත්‍ය. ඔයාගේ වයස කීයද ආදිත්‍ය? මට 17යි. ආදිත්‍ය මෙහෙමයි. සරලයි. හරිම ලස්සන කටහඬක් තියෙනවා. ඔයත් හරිම ලස්සන තරුණියක්. මං හිතන්නේ මේ වේදිකාවට වාව ඉතාලම හොඳට ගැලපෙනවා ඉස්සරහට යන්න. කෙටියෙන්ම කියනවා නම් මාව තෝරගන්න ආදිත්‍ය. පොඩ්ඩක්වත් බය වෙන්න එපා. මේගොල්ලෝ එක එක ඒවා කියයි තා පොඩ්ඩක්. දැන් ක්‍රියලි පෙන්නවා ඔයා ඇවිල්ලා මං වගේ සිංහ කෙනෙක් කියලා බිකෝස් ඔයා ඔරියන්ටල් සිං කරනවා ඇන් ඔයා වෙස්ටර්න් සිං කරනවා ඉතින් මට පුළුවන් ඔයාගේ පෑත් එක හදලා දෙන්න you can choose me as your coach මම මේ ගේම් එක දන්නවා ඉන්සයිඩ් අවුට් මම ගොඩක් කල් ගත කරලා තියෙනවා මේ ඔක්කොම දේවල් acquire කරලා මගේ කැරියර් එකේ දේවල් acquire කරලා මෙතන දැවිලා තියෙන ඒ ආයුධ ටිකත් එක්ක සෝ ඒ ආයුධ ඔයාලා යූස් කරන්න ඕන නම් එන්න මගේ ටීම් එකට දැන් අපි පටන් ගමු මහා තරගයේ මහා සටන මොකද කියන්නේ ආදිත්‍ය ඔයාට කවදා හරි මේ වගේ පුටුවක ඉඳ ගන්න ඕන නම් මම තෝරගන්න ආදිත්‍ය එන්න මගේ පුටුවට ඔයා බලන්නකෝ එයාගේ පුටුවද මගේ පුටුවද කම්ෆර්ටබල්ම කියලා මම හිතේ එකම කම්පැනි එකේ මාත් එක්ක හතර මදල දෙන්න එයාගේ ලෙක් ස්පේස් නෑ මම දැම්මම මගේ පුතුවේ ඉන්නවා දැන් ඔක බැලුවනේ දැන් හරිනේ ඉඩ දැන් එන්නකෝ මගේකට එකම පුටුව ගණන් ගන්න එපා නෑ නෑ වෙනසක් තියෙනවා වෙනසක් අර වඩ තේරු තරද ඉන්න එක්කෙනා එයාත් ඔයාලගේ ඉඳ ගන්නකෝ පොඩි ඉඩ වැඩිනේ ඒ කියන්නේ ඔයාලට දියුණු වෙන්නත් ඉඩ වැඩි Aditya, I promise, I will take you far. වෙනසක් නැහැ ආදිත්‍ය මේ පුටු ඔක්කොම එකයි මේ බොරු කියන්නේ. No, she felt the පුටු හතරම කොහොමද කියන්නේ? She felt the change people. තුමා නැගිටින්න තුමා please. ඔයගේ පුටුවක් දෙමු. නෑ නෑ තුමාගේ කෝන් නෑ. අයියෝ බලෙන් දෙන්නේ තුමාගේ ක. ඔය පුටු දෙන්න මේකට. Yes! Yes! මෙහෙම දැන් අහන්නකො මේ පුටු දෙකම බහැලා තියෙනවා. මාමා කිලෝ 20ක් බැහැලා තියෙන්නේ හරිද? ඒක කියන්න එපා මට දැන්. කියන්නේ මම මෙයා බැහැලත් මං යටඩේ බර අඩුයි මේක පරි තනිපයි බලන්න. එයා ටිකක් බයයි වගේ ඔයාගේ පුතේ වාඩි වෙන්න. අපි ආදිත්‍ය ස්ටේජ් එකට යමු. ආදිත්‍ය. නෑ නෑ ඒක නෙමෙයි ආදිත්‍ය. අමාරුද නැ නෑ ඒක. නෑ නෑ අපි ඔයාව අමාරුයි දාන්නේ නෑ ආදිත්‍ය. ඕකේ අපි ඔක්කොමලා යාළුවෝ මේක මේ කම්පිටිෂන් එකේදී. Yeah. We are all good friends. ඔව්.
Coach Riley. Thank you so much for having me. You're going to be... I feel like...